මේ උත්තමා විට වැඳ වැඳ හිටියොත් ඒ පින් බලෙන් බේරෙයි. යම්කිසි මේ කුමාරියක් යම්කිසි තරුණ කෙල්ලෙක් විවාහ වෙනකල් බඹසර රැකලා මේ උත්තමාවේ ළඟ පහනක් තියලා පතන පැතුම නම් ඉටු වෙනවා, ඉටු වෙනවා, ඉටු වෙනවාමයි. මේ උත්තමාවියගේ දෑසට පේන්නේ බඹසර තියෙන කෙල්ලෝ. මේ අඩවන් දෙන පින් නෙත් විවර කරලා මේ උත්තමාවිය බලනකොට ඈට පේන්නේ පතිව්‍රතාව රකින ස්ත්‍රීන්. මේ උත්තමාවිය මේ සඟල විවර කරලා බලනකොට බඹසර තියෙන මෑණිවරු පේනවා. ඒ නිසා අද ඉඳලා මේ උත්තමාවියගේ උතුම් පවිත්‍රතාවය සිහි කරලා බඹසර අධිෂ්ඨාන කරගන්න විවාහ වෙනකල් චර්යාව චරිතේ නරක කරගන්න එපා. අධිෂ්ඨානයක් ගන්න. මොකක් හරි පිනක් තියෙන නිසානේ මෙච්චර වෙලා හිටියේ. ඈගේ ආනුභාවය තියෙන නිසානේ මේ වලාකුළු මෑත් උනේ. ඒ ආනුභාවය තියෙනවා.